තවමත් සමහර උපාංග වෙත Android 13 නිල වශයෙන් නිකුත්ව නැති වුණත් පසුගිය දවසක Android මෙහෙයුම් පද්ධතියේ නවතම 13 Developer Preview 1 සංස්කරණය අන්තර්ජාලය වෙත මුදා හරින්නට Google සමාගම කටයුතු කර තිබුණා. මේ නව Android 13 සංස්කරණය වෙත ඔවුන් සම්ප්‍රදායික ලෙසින් අතුරුපසක නමක් ලබා දෙන්නත් කටයුතු කර තිබෙන බව ඒකී දැක ගන්න ලැබුණා. එසේම මේ නව Android 13 සංස්කරණයට ඔවුන් ලබා දී තිබෙන්නේ Tiramisu යන අතුරුපසේ නාමයයි. මේ වසරේ අප්‍රේල් මාසයේ වෙද්දී නව මෙහෙයුම් පද්ධතියේ පබ්ලික් බෙටා සංස්කරණයක් පරිශීලකයන් වෙත නිකුත් කිරීමට Google සමාගම අරමුණු කරගෙන ඉන්න බව තමයි දැනගන්න ලැබෙන්නේ. එසේම සාමාන්‍ය පරිශීලකයන් වෙත මේ නව මෙහෙයුම් පද්ධතිය එළඹෙන අගෝස්තුවේදී නිකුත් කිරීමට නියමිතයි. පිළිවෙලින් Google Pixel දුරකථන වලට සහ මේ වසරේ සහ පසුගිය වසරේ අගභාගයේ නිකුත් කෙරෙනු ෆ්ලැග්ෂිප් දුරකථන වෙත මෙය මුලින්ම ලැබීමට නියමිතයි. මේ වීඩියෝව හරහා අප බලාපොරොත්තු වන්නේ දැනට Android 13 Developer Preview 1 එකේ දැක්මට ලැබෙන නව පහසුකම් පිළිබඳව ඔබට විස්තර ගැනීමයි. පළමු පහසුකම වන්නේ Lock Screen Profile Switcher. බොහෝමයක් ස්මාර්ට් ජංගම දුරකථන වල අද වෙද්දී user profile කිහිපයක් පවත්වාගෙන යන්න අවස්ථාව තිබෙනවා. ඒත් ප්‍රොෆයිල් එකකින් අනෙකකට මාරු වෙන එක තරමක් දුරට කරදරකාරී වැඩක්. නව Android 13 ඔබට කිසිම ගැටලුවක් නැතුව lock screen එකෙන්ම අදාළ ප්‍රොෆයිල් අතර කිසිම ගැටලුවකින් තොරවම හුවමාරු වෙන්න අවස්ථාව ලබා දෙනවා. කොටින්ම කිව්වොත් වෙනස්ම ආකාරයේ multi use experience එකක් තමයි Android 13 ඔබ වෙත ගෙන එන්නේ. දෙවන පහසුකම වන්නේ tap to transfer. NFC වලට සමාන නව පහසුකමක් මේ මෙහෙයුම් පද්ධතියේ අඩංගු බව දැනගන්නට ලැබෙනවා. එක උපාංගයක වාදනය වෙන ගීතයක් ඉතා ඉක්මනින් වෙනත් උපාංගයක් හා බෙදා ගන්නත් වෙනත් උපාංගයකත් එම ගීතය වාදනය කරවන්න හැකි පහසුකමක් ලෙසයි දැනට tap to transfer පහසුකම හඳුනාගෙන තිබෙන්නේ. Developer Preview 1 එකේදී නම් තවමත් මේ පහසුකම ක්‍රියාත්මක කරලා බලන්න හැකියාවක් නැති බව තමයි දැනගන්න ලැබෙන්නේ. බොහෝ විට Developer Preview 2 වැනි සංස්කරණයකදී එය අත්හදා බලන්නට පරිශීලකයන්ට අවස්ථාව හිමි වේවි. එසේම ඔබට අවශ්‍ය නම් ඔබේ දුරකථනයේ ප්‍රධාන භාෂාව මාරු නොකර එක ඇප් එකක පමණක් භාෂාව මාරු කරන්න මේ පහසුකම ඔබට වැදගත් වේවි. බොහෝ විට ඇප් එකක් ඇතුළත භාෂා වෙනස් කිරීම සඳහා පහසුකම් සපයන්නේ නැතිනම් ඇප් එක ක්‍රියාත්මක වෙන්නේ ඔබගේ දුරකථනයේ භාවිතා වන ප්‍රධාන භාෂාව සමගයි. නමුත් ඔබට භාෂා කිහිපයක් භාවිතා කිරීමේ හැකියාව සහ අවශ්‍යතාවය තිබෙනවා නම් මේ ඔබට වටීවි. තුන්වන පහසුකම වනුයේ ඔබගේ දුරකථනයේ තිරය පහසුවෙන්ම ස්ට්‍රීම් කිරීමට හැකිවීමයි. Android 13 එකක් හඳුන්වා දෙන නව cross drive සේවා අතර Chrome OS ස්ට්‍රීමින් සේවාවත් ප්‍රධාන තැනක් ගන්නවා. පෙර මෙහෙයුම් පද්ධතිවලට වැඩි පහසුවකින් කාර්යක්ෂමව ඔබේ දුරකථන තිරය Chrome OS උපාංග මතට ගෙන එන්න මේ පහසුකම සමගින් ඔබට පුළුවන් වෙනවා. සාමාන්‍ය ස්ක්‍රීන් මිරර් එකකින් එහාට ගිහින් ඔබගේ දුරකථනයට දෙවනි virtual display එකක් ලෙසින් මෙයා ක්‍රියාත්මක වන බව තමයි දැනගන්නට ලැබෙන්නේ. මීට අමතරව පෙනෙන්නට තිබෙන වෙනස්කම් වනුයේ පෙර හඳුන්වා දුන්න Android මෙහෙයුම් පද්ධතියට සාපේක්ෂව Android 13 ඉතාම හොඳින් virtualization සිදු කිරීමට හැකි ලෙස නිර්මාණය වී තිබීමයි. එසේම Android 12 වලට සාපේක්ෂව අතුරු මුහුණතේ පවා යම් වෙනස්කම් කිරීමට Google සමාගම කටයුතු කර තිබෙන බව දැනගන්න ලැබෙනවා. මේ නව වෙනස්කම් නිසාම ඔබට icon pack එකක් වගේ දෙයක් භාවිතා කරන්න අවශ්‍ය නව Android 13 එක එය වඩා හොඳින් ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය පහසුකම් එක් කරන්න Google සමාගම කටයුතු කර තිබෙනවා.
අප්‍රේල් මාසේ පබ්ලික් බෙටා රිලීස් එකට පෙර තවත් පහසුකම් එයට එකතු වෙන නියමිත බව තමයි දැනගන්න ලැබෙන්නේ.